ඔයාගේ ගෙදරත් රෑට කෝච්චියක් යනවා වගේ සද්දයක් ඇහෙනවද? නැත්නම් ඔයාගේ ගෙරවිල්ල නිසා ගෙදර අයට නිින්ද යන්නේ නැතුව කොට්ටෙන් කන් දෙක වහගෙන ඉන්න වෙලා තියෙනවද? නිින්දෙන් ගෙරවීම කියන්නේ නිකන් විහිළුවක්වත් එහෙමත් නැත්නම් අනිත් අයට විනාඩි ගානක කරදරයක් වෙන පුරුද්දක් විතරක්ම නෙවෙයි. ඒක ඔයාගේ සෞඛ්‍යයටත් ලොකු තර්ජනයක් වෙන්න පුළුවන් රෝග ලක්ෂණයක්. ඉතින් අද අපි කතා කරන්නේ නිින්දෙන් ගෙරවීමට හේතු මොනවද සහ කිසිම වියදමක් නැතුව ගෙදරදීම ලේසියෙන් මේක නවත්තා ගන්නේ කොහොමද කියලයි. ඇත්තටම ඇයි අපි ගොරවන්නේ? අපි නිදා ගන්නකොට අපේ මුළු ඇඟ වගේම උගුරේ සහ දිවේ තියෙන පේශීන් හොඳටම ලිහිල් වෙනවා. මෙහෙම ලිහිල් වෙද්දී අපි හුස්ම ගන්න පාර, ඒ කියන්නේ ශ්වසනාලය පොඩ්ඩක් හිර වෙනවා. අන්න ඒ වෙලාවට වාතය තදින් ඇතුළට යද්දී උගුරේ තියෙන පටක එකිනෙක ගැටිලා තමයි මේ ගෙරවිලි සද්දය එන්නේ. මේකට ප්‍රධානම හේතුවක් තමයි ශරීරයේ අධික බර. අපේ බර වැඩි වෙද්දී බෙල්ල වටේ තෙල් තැම්පත් වෙනවා. ඒ තෙල් තට්ටුව නිසා රැට නිදාගත්තාම හුස්ම යන පාර තවත් තද වෙනවා. ඒ වගේම තමයි අපි නිදාගන්න ඉරියව්ව. උඩුබැලි අතට නිදාගත්තාම අපේ දිව පස්සට වැටිලා හුස්ම පාර ඉබේටම හිර වෙනවා. මත්පැන් ගන්න එක සහ දුම්පානයත් මේකට කෙලින්ම බලපානවා. මොකද මත්පැන් ගත්තාම උගුරේ පේශි ඕනවට වඩා ලිහිල් වෙනවා. ඊට අමතරව සයිනසයිටිස්, පීනස එහෙමත් නැත්නම් නාසයේ ඇතුළත ඇදයක් තිබීම නිසා හුස්ම ගන්න අමාරු වෙනකොටත් ගෙරවීම එන්න පුළුවන්. හැබැයි මේ හැම දෙයකටම වඩා භයානක තත්ත්වයක් තියෙනවා. ඒක තමයි ස්ලීප් ඇප්නියා කියන්නේ. ඒ කියන්නේ නිින්දෙන් එකපාරටම හුස්ම හිර වෙලා තප්පර ගානකට හුස්ම නැවතෙන භයානක සෞඛ්‍ය තත්ත්වයක්. හරි, දැන් අපි බලමු මේ කරදරයෙන් බේරෙන්න අපිට ගෙදරදීම කරන්න පුළුවන් ඉතාම සරල ඒත් අතිශයින්ම සාර්ථක පිළියම් මොනවද කියලා. පළමු දේ තමයි නිදාගන්න ඉරියව්ව වෙනස් කරන එක. උඩුබැලිය අතට නිදාගන්නේ නැතුව වම් පැත්තට හරි දකුණු පැත්තට හරි හැරිලා නිදාගන්න පුරුදු වෙන එක. එතකොට දිව පස්සට වැටෙන්නේ නැතුව හුස්ම පාරට ලස්සනට ඉඩ හැදෙනවා. ඊළඟට ඔයාගේ කොට්ටේ උස අඟල් 4ක් විතර වැඩි කරගන්න පුළුවන් නම් හිස සහ පපුව තරමක් උඩින් තියෙන නිසා හුස්ම ගන්න එක ගොඩාක් ලේසි වෙනවා. ඒ වගේම තමයි ශරීරයේ බර පාලනය කරගන්න එක. බර කිලෝ කිහිපයක් හෝ අඩු කරගන්නකොට බෙල්ල වටා තියෙන තෙල් ප්‍රමාණය අඩු වෙලා ගෙරවීම નિરાයාසයෙන්ම අඩු වෙලා යනවා. අනිත් වැදගත්ම දේ තමයි දවස පුරාම හොඳට වතුර බොන එක. අපේ ඇඟ විජලනය වුණාම නාසය සහ උගුරේ තියෙන ශ්ලේෂ්මල නැත්නම් සෙම ඇලෙන සුළු වෙනවා. ඒකෙන් ගෙරවිල්ල තවත් වැඩි වෙනවා. අවසාන වශයෙන් රෑ කෑමෙන් පස්සේ මත්පැන් ගන්න එක සහ දුම්පානය කිරීම සම්පූර්ණයෙන්ම නතර කරන්න. ඔන්න ඔය කියපු සරල වෙනස්කම් ටික දිනපතාම කරලත් ඔයාගේ ගෙරවිල්ල අඩු වෙන්නේ නැත්නම් එහෙමත් නැත්නම් රෑට නිදාගද්දී එකපාරටම හුස්ම හිර වෙලා ගැස්සිලා ඇහැරෙනවා නම් ඒ වගේම උදේට ඇහැරෙද්දී මහන්සියක් සහ තද ඔළුවේ කැක්කුමක් තියෙනවා නම් මේක සුළු කොට තකන්නේ නැතුව අනිවාර්යයෙන්ම දොස්තර කෙනෙක් හමු වෙලා උපදෙස් ලබා ගන්න. ඉතින් ඔයාටත් මේ ප්‍රශ්නේ තියෙනවද? නැත්නම් ඔයාගේ ගෙදර අතරට කෝච්චි පදින කෙනෙක් ඉන්නවද? එහෙනම් මේ වීඩියෝ එක එයාටත් බලන්න ෂෙයා කරන්න. තවත් මෙවැනි වැදගත් තොරතුරු දැනගන්න අපිව ෆලෝ කරන්නත් අමතක කරන්න එපා.